Monday reset routine. ඒ කියන්නේ මේ අවුරුද්දේ මුලදී දාගත්තු නීති ටික දැන් මට මතක නැහැ. ඉතින් මං හිතුවා සන්ඩේ කියලා බලන්නේ නැතුව අද වැස්ස දවසක් ඒ ගැනවත් හිතන්නේ නැතුව අලුතෙන් reset routine එකක් කරන්න. ඉතින් ඒ routine එක මම ඔයාලටත් අරගෙන එනවා. ඉතින් දැන් වෙලාව 7යි. මම උදේ 6ට නැගිටලා ඊට පස්සේ මූණ හොදගෙන බෙඩ් ටී එකත් අරගෙන දැන් මේ 7ට ලෑස්ති වෙලා ඉන්නේ ජිම් එකට යන්න. ජිම් එකට යන්නේ නැහැ මම ඉරිදට. මම කරන්නේ ගෙදර ඉඳන් වර්ක්අවුට්ස් ටික. දැන් මම ඒ වර්ක්අවුට්ස් ටික කරන්න තමයි මෙහෙම ජිම් කිට් එකක් ගහගෙන ලෑස්ති වෙලා ඉන්නේ. දැන් මම වර්ක්අවුට්ස් ටික කරලා ඉවරයි. දැන් වොෂ් එකක් දාගෙන එන්න. ෆ්‍රෙෂ් අප් වෙලා මම මගේ බ්‍රෙක්ෆාස්ට් එක රෙඩි කරගත්තා. මම මේ ටිකේ බ්‍රෙක්ෆාස්ට් එක හරියට ගත්තේ නැහැ. මොකද මේ ටිකේ මම නැගිට්ටේ 9ට 10ට වගේ. ඉතින් අද මම රෙඩි කරගත්තේ බ්‍රෙක්ෆාස්ට් එකට සම පෝෂන් බනානා.
ජාති තමයි ඔය තියෙන්නේ. අපි ඉන්න පූසටත් කන්න දෙනවා. ඉතින් ඌ ටිකකින් මේ සුටටත් මොකද කන්න ඉල්ලන්න ගත්තා. ඩෙසර්ට් එකට අද වැඩිය දෙයක් තිබුණ නෑ. චොක්ලට් තමයි තිබ්බේ. ඉතින් ඒකත් මම කෑවා. මම විතරක් නෙවෙයි ඒකත් පූස ඉල්ලන් කෑවා. මම මොනවා කෑවත් ඒක ඌටත් කන්න ඕන. ඊට පස්සේ ඒකටත් ටික් එකක් දාගත්තා. ඉතින් බලන්නකො මෙයාගේ හුරතලේ. හැබැයි ඉතින් ඔහොම ඉඳලා ටිකකින් මාව හපල පැනලා දිව්වා. ඔයාලා දකින්න ඇති මට දැන් තියෙන්නේ මූවි ටයිම් එක. හැබැයි දැන් මූවි බලන්න වෙන්නේ නැහැ. මට ගමනක් යන්න තියෙනවා බඩු වගේක් ගන්න. ඉතින් දැන් ඒකට යනවා.
වැඩ කීපයකටම. ඒ ටික මම ලොකුවට වීඩියෝ කරන්න ගියේ නැහැ. ඉතින් මෙච්චර මේ වැස්ස තියෙන වෙලාවක මම කරේ ගිහින් අයිස්ක්‍රීම් කාපු එක. මේ විදිහට වීඩියෝ එක අතරතුරම මම හිතුවා මම වීඩියෝ එක ප්ලෑන් කරන විදිහ ඔයාලට පෙන්නන්න. වීඩියෝ එක කරන්න කලින් ඔන්න ඔය විදිහට කොලේක මම ප්ලෑන් එක ගහගෙන තමයි වීඩියෝ ෂොට්ස් ගන්න. මේ තියෙන්නේ normal pancake, මේ තියෙන්නේ mini pot colouring top pancake, මේ තියෙන්නේ hot. හරි දැන් දින එක ගන්න වෙලාව ඇවිත් මොකද මම ගෙදර එද්දි 7 විතර වුණා. ඒකෙන් මම ගෙදර ඇවිල්ලා ඩිනර් එක හැදුවා. ඔයාලා බලනවා ඇති ඇයි අර නිල් පාට පෑන්කේක් කියලා. ඒ මම කලරින් දාලා හදපු පෑන්කේක්. තව දෙයක්. ඔයාලා පෑන්කේක් හොදි එක කාලා නැත්තම් කාලා බලන්න හිමත් හොඳයි. මම ඒ විදියට කලරින් දාලා එක එක විකාර කරනවා කැමවලට. ඒවා බලන්න ඕනි නම් මගේ අලුත් WhatsApp channel එකට ලොග් වෙලා ඒක follow කරලා තියාගන්න. link එක description එකේ ඇති. තමයි මගේ සන්ඩේ රිසර්ච් රුටීන් එක ඉවර වෙන්නේ. ඉතින් ඒක අද විතරක් නෙවෙයි හැමදාම මේ විදිහට දිගටම ගෙනියන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. වීඩියෝ එක කර කර ඉන්න අතරතුර මට එළියට යන්න සිද්ධ වුණා. ඉතින් ඒකෙන් පොඩි අඩුපාඩු ටිකක් වෙන්න ඇති. මම ඒකට ඔයාලගෙන් සමාව ඉල්ලනවා. ඒත් එකම පොඩි මතක් කිරීමක් කරන්න ඕනේ. මගේ වීඩියෝස් බලන ඔයාලා අතරින් 17.8ක් වගේ පොඩි සංඛ්‍යාවක් තමයි මාව සබස්ක්‍රයිබ් කරලා තියෙන්නේ. ඉතින් ඔයාටත් මාව සබස්ක්‍රයිබ් කරන්න මග ඇරුණා නම් දැන් පුළුවන් ඔයාට සබස්ක්‍රයිබ් කරන්න. එහෙනම් සබස්ක්‍රයිබ් කරන්න. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. I hope you guys enjoy this video. If you like this video, please hit like and subscribe my channel. Bye.